දැන් එතුමන්ලා යුද්ධය නිම කරලා දැන් මේ ආබාධිත රණවිරුවන් යුද්ධේ වික්ක එක තමයි කරේ. යුද්ධේ නිම කරලා යුද්ධේ වික්කා. හැම මැතිවරණයකටද යුද්ධේ වික්කා. දැන් මේ මැතිවරණයේදීත් මේ යුද්ධය විකුරණ එක මාර්ගයක් බවට පත් වෙලා තියෙනවා. මේ අපේ ආදරණීය රණවිරුවන්, ආබාධිත රණවිරුවන් මේ ඔබ දන්නවා පිටකොටුවේ මඩුවක් ගහගෙන ඒ අයව ඉතා අසරණ තත්ත්වයකට දේශපාලන හේතුව නිසා ඉතා පැහැදිලි ඊයේ දිනේදී ඒක මුළු රටටම පැහැදිලි වුණා. සජිත් ප්‍රේමදාස මැතිතුමා එතනට ගියා. සජිත් ප්‍රේමදාස මැතිතුමා ඒ අයටගේ අවස්ථාවෙන් ඇහුම්කන් දුන්නා. එතුමා ඉතා පැහැදිලිවම කිව්වා අද දිනේ තියෙන කැබිනට් රැස්වීමේදී ඒ ගැන කතා කරලා විසඳුමකට එනවා කියලා. මෙන්න අර ඇලඩින්ගේ පුදුම් පහන වගේ මහින්ද රාජපක්ෂ මැතිතුමා ආවා. ඇලඩින්ගේ පුදුම් පහන අරගෙන ආවේ. එතකොට මේ මහින්ද රාජපක්ෂ මැතිතුමා ආවේ පුදුමයි තැමිලි ගෙඩියක් අරගෙන ආවද නැද්ද කියන එක මන් දන්නේ නැහැ. මොකද නැත්තම් මේ සාමාන්‍යයෙන් එතුමා ওই තැන් වලට එන්නේ තැමිලි ගෙඩියක්, තැමිලි වීදුරුවක් අරගෙන. එතකොට තැඹිලි මහින්ද මහතා තැඹිලි වීදුරුවක් අරගෙන මේ ප්‍රශ්නේ දැන් විසඳලා. දැන් එතුමා විපක්ෂ නායක. දැන් අපි න්‍යාණ්ඩු කරන්නේ. එතුමට පුළුවන්ද මේ මේ ඒ පඩි නඩි තීන්දු තීරණ ගන්න? ඉතින් ඉතා පැහැදිලි අපේ ජනාධිපති අපේක්ෂකයා ඇවිල්ලා ඒ අවස්ථාවේදී ඉතා පැහැදිලිවම කිව්වොතින් අපි කැබිනට් රැස්වීමට පස්සේ මේ කටයුත්ත අවසන් කරන්න එතුමා මැදිහත් වෙනවා කිව්වහම මහින්ද රාජපක්ෂ මැතිතුමා අපේ විපක්ෂ නායකතුමා අපේ තැඹිලි මහින්ද මහතා ඇවිල්ලා මේ ප්‍රශ්න විසඳන්න ඒ සාකච්ඡාවෙන් පස්සේ විසඳනවා. ඉතින් එතෙන්දී ඉතා පැහැදිලි මෙතන දේශපාලන වාසියක් ලබා ගන්න අපේ අහිංසක ආබාධිත රණවිරුවන්ව ප්‍රයෝජනයට ගත්තා.